හායි යාළුවනේ කොහොමද ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ cmatrix වල වර්ණ මාදිලිය ගැන හරිද අපි වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න යාළුවන්ට බලන්න share කරන්න ඒ වගේම අපේ notification all කරලා තියන්න එතකොට මේ වගේ වටිනා videos ඕගොල්ලන් ගාඩම ගෙන්න ගන්න පුළුවන් අපි කලින් වීඩියෝස් වල කතා කරා cmatrix ගැන cmatrix වල අන්තිම වීඩියෝ තමයි මේක ඊට පස්සේ අපි වෙනම පාඩමකට යන්නේ එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු Hacker team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් හැට් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ termux command ಜಾති hacker වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන් වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකේ රැගි දැදීසින් කියලා මතක් කරනවා. හරියානේ cmatrix වර්ණ මාදිලිය ගත්තොත් සාමාන්‍ය වර්ණ මාදිලියේ පහක් තියෙනවා. අපි බලමු මොනවද ඒ කලර්ස් පහ කියලා. අපි මුලින්ම අපි ගහන්න ඕනේ cmatrix කියලා දාලා ඉඩසක් තියලා ඉර කැලලයි C එකයි blue කියලා අපි enter කරපුවාට මොකක්ද පේන්නේ නිල් පාටින් ලස්සනට යනවා. ඔයාලට පේනවනේ. හරිද? මේක ගහනවා cmatrix ඉඩක් තියලා hyphen ඉර කැලලට කියන hyphen නේම නැත්නම් dash එක කියලා කියන්න පුළුවන්. හරිද? hyphen C hyphen capital C ගාලා blue. හරිද? ඒක හොඳට මතක තියාගන්න. දැන් මම C එකයි C ගාලා නතර කරනවා. හරිද? මේදී cmatrix ඉඩක් තිබ්බා hyphen C ඒ කියන්නේ capital C blue. හරිද? මේව ගමන් පස්සේ ඔයගලන්ට පේනදී ලස්සනට අපේ නිල් පාට matrix එකක් යනවා. හරිද? මාර ලස්සනයි යාළුවනේ. හරි. අපි යනවා අපි ඊළඟ matrix එකට යමු මොකක්ද කියලා බලන්න. හරි යාළුවනේ මේ command එකකට තියෙන්නේ cmatrix කියලා ගහලා ඉඩක් තියලා hyphen capital C green කියලා අපි enter කරවෙන්න ඔයගලන්ට පේනවා කොළ පාටින් යනවා. හරිද? මේක තමයි මේ matrix එක. හරිද? ඒ කියන්නේ අපි මේ කතා කරන්නේ වර්ණ මාදිලිය ගැන. හරිද? හරි. අපි ඊළඟ matrix එකටත් යමු. දැන් command එක ගන්නන්නේ cmatrix red ගැන. ඒ කියන්නේ cmatrix ඉඩක් තිබ්බා hyphen capital C red. ඉතින් මේ matrix වල විශේෂත්වයක් නැහැ යාළුවනේ. මේ matrix එකේ විශේෂත්වය තමයි මේවල colors තියෙන්නේ. ඒක තමයි විශේෂත්වය. හරිද? හරි. මම cmatrix ඉඩක් තියලා capital C red කියලා ගහලා ඔන්න enter කරනවා. එතකොට ගන්න පේනදී රතු පාටින් matrix එක වැටෙනවා. හරිද? දැක්කනේ? මේක තමයි මේ matrix එකේ විශේෂත්වය. හරිද? ඒ කියන්නේ colors වර්ණ මාදිරියනේ colors මාරුණක් විතරයි ඈ. හරි අපි ඊළඟ matrix එකට යමු.
හරි යාළුවනේ අපි ඊළඟ matrix command එකට යනවා අපි yellow හරිද yellow කියලා මේ command එකම තමයි ඒ command එක ගහලා අපි enter කරලා හිටියම ඔයාලට පේන්නේ කහ පාටින් matrix එක වැටෙනවා හරිද කහ පාටින් matrix එක වැටෙනවා හරිද මේ ඔයාලට දැන් තේරෙනවද මේ වර්ණ මාදිරිය වැටෙන විදිහ මේ වර්ණ මාදිරිය වැඩ කරන විදිහ හරි එන අපි ඊළඟ matrix එකට හරි අපි ඊළඟ command එකෙන් cyan color ගැන කතා කරන්න යන්නේ cmatrix එක ගාලා ඉඩක් තියලා hyphen එකයි capital C ගාලා cyan කියලා ගහලා enter කරාන් පස්සේ ගන්න බෑ cyan එක මේ cyan color එක තමයි පෙන්වන්නේ හරිද දැක්කනේ හරි අපි ඊළඟ matrix එකට යමු හරි යාළුවනේ මම ඊළඟ color එක විදිහට use කරන්නේ magenta කියන color එක හරිද magenta කියලා ගහලා උන්න අපි enter කරපු ගමන් ඔගන්න පේනදී magenta color එකෙන් matrix එක වැටෙනවා හරිද දෙවගන්න මෙහෙම කල්පනා කරලා දෙවගන්න හිතෙන්නේ නැති අපිට මේකෙන් අපිට හරි යාළුවනේ මම ඊළඟ command එක මම අලුත් command එකක් දෙනවා මේක අපිට අදාළ වෙන්නේ නැහැ මේ command එක හරිද මම ගහනවා මෙතන whate white color එක තමයි ගන්නෙ හරිද matrix එක හරිද මේ cmatrix white color එක හරිද ඔයගලන්ට ඕන නම් පුළුවන් මෙතන white screen එකක් අපි මේ termux එකට white screen එකක් දාලා ඔයගලන්ට black color කියලා black කියලා ගහුවොත් matrix එක black පාටින් වටනවත් පෙනෙයි හරිද ඒක දාගන්න පුළුවන් කැමති නම් හරිද එතනින් යාට අපිට කිසිම වෙනසක් කරන්න බෑ matrix වල හරිද හරි අපි එනම් අපි ඊළඟ matrix එකට යමු හරි යාළුවනේ අපි දැන් කතා කරන්නේ rainbow මාදිලිය ගැන හරිද මේ මාදිලියේදී ඔයගලන්ට පරණ arcade ක්‍රීඩා පිටි ඉඳන් මතක් වෙනවා කියලා තමයිලු කියන්නේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ පරණ arcade ක්‍රීඩා පිටියේ තිබ්බ හරිද ඒ කාලේ. ඉතින් ඒ ක්‍රීඩා පිටියේ තමයි මේ matrix එක මතක් කරලා දෙන්නේ හරිද. එතන මම ගහන්න ඕනේ මෙතන cmatrix cmatrix එක ගහලා hyphen simple a ගාලා enter කරපු ගමන් ඔයගලන්ට පේන්නේ colors වලින් cmatrix එක වැටෙනවා. මෙතනින් පස්සේ යාළුවනේ කිසිම matrix වර්ගයක් නැහැ. මෙතනින් පස්සේ matrix පාඩම ඉවරයි. හරිද යාළුවනේ? ඔයගලන්ට matrix කියන ගොඩක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න නැති matrix අපේ සම්පූර්ණ matrix වල තිබ්බ හැම පාඩමම matrix වලින් ඉවරයි. හරිද? එහෙනම් යාළුවනේ අපි වීඩියෝ හොඳ නම් like කරන්න යාළුවෝ බන share කරන්න අපිට API එකේ වීඩියෝ එකක් ඉතුරුලා තියෙනවා අපි මේ වීඩියෝ එකත් ගේන්න අපි ඊළඟ වීඩියෝ එකකින් එහෙනම් ඉතින් යාළුවනේ මතක ඇතුව share කරලා තියන්න එහෙනම් අපි යනවා අපි වීඩියෝ එක හොඳයි නම් විතරක් අපි වීඩියෝ එක බලලා ඔයගලන්ට හොඳයි නම් විතරක් like කරන්න ඒ වගේම ඔයගලන්ට channel එක වටිනවා කියලා හිතනවා නම් subscribe කරන්න නැත්නම් unsubscribe කර ප්‍රශ්නයක් නෑ හරිද කැමති කට්ටිය subscribe කරලා තියාගන්න කැමති නැති කට්ටිය ඉන්නවා නම් subscribe කරන්න නැති වෙන්න හරි එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා එන්න එහෙනම් හැමෝටම සුබ දවසක්